NVQ level 4 5 අවසන් කළ ඔබට විශේෂ ශිෂ්‍යත්ව වැඩසටහනක් ඔස්සේ කොරියාවේදී টොප් අප් ඩිග්‍රී එකක් හදාරන්න අවස්ථාව. ඔබ දන්නවද මේ වෙනකොට කොරියාව තමයි ජාත්‍යන්තර ශිෂ්‍යයින්ට නවීනතම පහසුකම් යටතේ උසස් අධ්‍යාපන අවස්ථා සලසන හොඳම රට බව. මෙහිදී IT, engineering, business management වගේ උපාධි පාඨමාලා රැසක් ඉංග්‍රීසියෙන් හෝ කොරියානු භාෂාවෙන් ඉගෙන ගන්න ඔබට පුළුවන්. ඔව්, මම ආයෙත් ඔබට මතක් කරනවා. ඔබට දැන් ඉංග්‍රීසි භාෂාවෙනුත් කොරියාවේදී ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මෙහිදී ඔයාට පූර්ණ හා අර්ධ ශිෂ්‍යත්ව ලබා ගන්නට අවස්ථාව ලැබෙනවා. වැදගත්ම දේ තමයි මේ උපාධි පාඨමාලා ආරම්භ කරන ඔබට අවශ්‍ය නවාතැන් පහසුකම්, ඉන්ටර්න්ෂිප්, ලීගල් ඇන්ඩ් ඩොකියුමන්ටේෂන් support වගේ සේවාවන් කොරියාවේ අධ්‍යාපනය ලබන කාල සීමාව පුරාවටම ලබා ගන්න පුළුවන්. මෙම අවස්ථාව ඔබට හිමි වන්නේ ශ්‍රී ලංකාවේ වෘත්තීය මාර්ගෝපදේශනයේ ප්‍රමුඛයා වන Future Lanka Research and Development Foundation ආයතනය මගින් සංවිධානය කරන ජාත්‍යන්තර ශිෂ්‍යත්ව වැඩසටහනේ තවත් එක් පියවරක් විදියට. වැඩිදුර තොරතුරු සඳහා පහත WhatsApp අංකය ඔස්සේ සම්බන්ධ වෙන්න..